ආයිබෝවන් සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් ඔන්න අදත් අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් විශේෂයෙන්ම අද දවසේ අපි බලාපොරොත්තු වෙනවා තේ වගාවේ පැලසිට වීමෙන් පස්සේ අවුරුදු දෙකකට පස්සේ ඒ කියන්නේ 3 සහ 4 අවුරුදු සඳහා භාවිතා කරන පොහොර මිශ්‍රණය වන T750 පොහොර මිශ්‍රණය පිළිබඳ සාකච්ඡා කරන්න. ඉතින් ඔබ දන්නවා තේ වගාවක නම් තවාණේදී T65 පොහොර මිශ්‍රණය තමයි ඉස්සෙල්ලාම පාවිච්චි කරන්නේ. ඊට පස්සේ පැලය බිමේ ඉඳුවට පස්සේ T200 පළවෙනි අවුරුදු දෙක සඳහා භාවිතා කරනවා. ඊට පස්සේ තුන්වෙනි අවුරුද්දේ සිට පළවෙනි කප්පාදුව දක්වා කාලය තුල තමයි T750 කියන පොහොර මිශ්‍රණය පාවිච්චි වෙන්නේ. ඉතින් T750 කියන්නේ ඔබ දන්නවා ඇමෝනියා පොහොර මිශ්‍රණය. ඉතින් කලින් කතා කරා වගේ තේ ගසේ වයස අවුරුදු 3 සිට පළමු කප්පාදු වෙන තෙක් තමයි T750 කියන පොහොර මිශ්‍රණය භාවිතා කරන්නේ. ඉතින් සංයුතිය එහෙම නැත්නම් මිශ්‍රණය පිළිබඳ කොටස් වශයෙන් අපි කතා කරොත් විශේෂයෙන්ම සල්ෆේට් ඔෆ් ඇමෝනියා අපි දන්නවා T කියලා මිශ්‍රණයක් එනවා නම් ඒක නයිට්‍රජන් සැපයීම කරන්නේ ඇමෝනියා වලින්. සල්ෆේට් ඔෆ් ඇමෝනියා කොටස් 500ක් තියෙනවා. ඊට පස්සේ එප්පාවල රොක් ෆොස්ෆේට් කොටස් 100ක් තියෙනවා. මියුරේට් ඔෆ් පොටෑස් කොටස් 100ක් තියෙනවා. ඊට පස්සේ මැග්නීසියම් සැපයීම සඳහා කීසරයිට් කොටස් 50ක් තියෙනවා. ඉතින් මේ විදිහට තමයි 500යි 100යි 50 විදිහට තමයි අතර මේ කොටස් තියෙන්නේ. එතකොට කොටස් 750ක් හැදින්නේ මේ විදිහට තමයි. ඉතින් මේ මිශ්‍රණයේ NPK අනුපාතය ගත්තට පස්සේ ඒක නයිට්‍රජන් 113.7ක් එහෙම නැත්නම් 14කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. ෆොස්ෆරස් 3.7ක් ඒ කියන්නේ 4කට ආසන්න ප්‍රමාණයක් සහ පොටෑසියම් 8ක් සහ මැග්නීසියම් 1.6ක් කියන විදිහට තමයි NPK සහ Mg වල අනුපාතය තියෙන්නේ. ඉතින් මේ පොහොර මිශ්‍රණය තේ ඉඩමට යොදන්නේ ගැන සැලකීමේදී සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 1750ක ප්‍රමාණයක් හෙක්ටයාරයකට වසරකට වාර 4කදී යොදන්න ඕනේ. කිලෝග්‍රෑම් 1750ක් හෙක්ටයාර එකකට වසරකට. එහෙම නැත්නම් අක්කරයකට යොදන්න ඕන නම් යොදන්න ඕනේ ප්‍රමාණය තමයි කිලෝග්‍රෑම් 700ක් වාර 4කදී යොදන්න ඕනේ. එහෙම නැත්නම් සාමාන්‍ය වශයෙන් ගත්තොත් සාමාන්‍ය තේරෙන භාෂාවෙන් ගත්තොත් ග්‍රෑම් 35ක් ඒ කියන්නේ අවුන්ස් 4ක් අවුරුද්ද අවසාන වෙනකොට ඒක තේ ගහ. ඉතින් පෝෂක සැපයීම ගත්තාම ගොඩක් වෙලාවට මෙන්න මේක තමයි බලාපොරොත්තු වෙන්නේ නයිට්‍රජන් කිලෝ 240ක් ෆොස්ෆරස් කිලෝ 65ක් පොටෑසියම් කිලෝ 140ක් සහ මැග්නීසියම් කිලෝ 28ක් වසරක් තුල සැපයීම තමයි T65 T700 අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මීට අමතරව අපි නිර්දේශ කරනවා T750ත් එක්කම සිංක් සල්ෆේට් භාවිතා කරන්න කියලා පොර යොදලා දින 7ක් 14ක් වගේ ඇතුළත කාලයකදී සිංක් යොදන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් හෙක්ටයාරයකට නම් අවශ්‍ය වෙන්නේ කිලෝ 6ක් 9ක් වගේ ප්‍රමාණයක් වසරකට. එහෙම නැත්නම් අක්‍රයකට නම් අවශ්‍ය වෙන්නේ කිලෝග්‍රෑම් 2.4ත් 3.6ත් වගේ ප්‍රමාණයක්. සාමාන්‍යයෙන් ගත්තොත් ග්‍රෑම් 600 සිට 900 දක්වා වගේ ප්‍රමාණයක් තමයි අක්‍රයකට. එහෙම නැත්නම් කිලෝ එකක් තමයි උපරිම යොදන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව වසර 4කදී වාර 4කදී හෝ 6කදී යොදන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් T750 භාවිතා කිරීම සම්බන්ධයෙන් ගත්තාම අපි T200 නම් සාමාන්‍යයෙන් අපි ගහේ සිට අඟල් 6ක් 8ක් වගේ ප්‍රමාණයක් දුරින් පොඩ්ඩක් පස අවුස්සලා අපි පොහොර යෙදීම කරනවා අඟල් 2 3ක් යටට. නමුත් T750 අවුරුදු 3 4 වෙනකොට සාමාන්‍යයෙන් ගස හොඳට වර්ධනය වෙලා තියෙන නිසා අපි සාමාන්‍යයෙන් මෝරපු තේ ගහකට පොහොර යොදනවා වගේ විසිර පොහොර යෙදීමක් තමයි කරන්නේ. එහෙම නැත්නම් බ්‍රෝඩ්කාස්ට් කිරීමක් තමයි කරන්නේ. ගසේ සිට අඟල් 6ක් 8ක් වගේ දුරින් පොහොර ටික යෙදීම තමයි සිදු කරන්නේ. ඉතින් මේ පිළිබඳව අපි තවත් දුරටත් අපි ෆීල්ඩ් එකේදී අපි කතා කරනවා ඊළඟ වීඩියෝ එකකින් කොහොමද T750 පොහොර යෙදීම සිදු කරන්නේ කියලා. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙනවා. අද දවසට අපි නවතිනවා. ඔබට සුබ දවසක්.